गुड मॉर्निंग ऑल ऑफ यू, गुड मॉर्निंग मट इसम क्या हेमोटम एहनवाद कहना एहनवाना हेमो राइस हैंड करन दलूने इक मनी आपे ग्रेड 11 नमाय वाला टे हेनवाना ये तकीने का ओके फर्स्ट ऑफ ऑल टेल मी हाउ आर यू ऑल टुडे हाउ आर यू ऑल टुडे Then start our lesson. Today topic passive voice. Okay, passive voice. Passive voice. Single meaning karma karaka. Karma karaka. එහෙනම් දරුවනේ අද අපි සාකච්ඡා කරනවා passive voice පිළිබඳව. ඒ කියන්නේ karma karaka පිළිබඳව. දරුවනේ passive voice කියන්නේ karma karaka. එතකොට ඔයා මේ වෙනකොට अटे वसर लमेक पेवा नमे वसर लमेक पेवा दहे वसर लमेक पेवा एकल वसर लमेक पेवा और अब मेवन एक्टिव वॉइस गेन कथा कल तीन एमने एक्टिव वॉइस गेन वाला मेवन सेंटेंस दान एहन दरुणी अद अभी कथा करना एक्टिव वॉइस सेंटेंस का कोहमद पैसिव वॉइस बाट कन्वर्ट करानी एक्टिव वॉइस सेंटेंस का कोहमद अभी पैसिव वॉइस बाट कन्वर्ट करानी अभी एक ने तमें दरोने अद स्टेप बाय स्टेप कथा करन ये तो दरोने पैसिव वॉइस कर्म कारक अभी मुलिम दरोने में पैसिव वॉइस के ने कथा करन कोट अभी मुलिम दरगन्नो ने अभी पैसिव वॉइस सेंटेंसेस दरोने आटा गेन कथा करने वा आटा गेन मनोवादे आटा प्रेजेंट सिंपल टेंस इलाकन अभी कथा करना पास सिंपल टेंस इलाकन अभी कथा करना फ्यूचर सिंपल टेंस इरसे कथा करना प्रेजेंट कंटिन्यूअस टेंस इरसे कथा करना पास्ट कंटिन्यूअस टेंस ए वगे में पास्ट परफेक्ट टेंस कथा करना पास्ट परफेक्ट टेंस कथा करला फ्यूचर परफेक्ट टेंस कथा करना एन दरोने मेक एन सेंटेंसेस वाले एक्टिव वॉइस वाक्य दुन्हा में आप ही कोहो में देखे पैसिव वॉइस बड़ कन्वर्ट करन आप ही कोहो में देखे पैसिव वॉइस बड़ कन्वर्ट करन दरोने एक ने तमय अदापी कथा करन डिसेबल कर लीन मगे दरुणे अद मुकुद बलान बे हरिने दरुणे अभी मुलिम कथाकर एक्टिव वॉइस वाक्य दुन्हा में कोहोम देख पैसिव वॉइस बड़ कन्वर्ट कराने एक तमें मगे दरुणे आते फिर मुलीम में साक्षात चाह कराने ये ना मगे दरुणे आप ही मुलीम में करना सेंटेंसेस वाले मुकद्द आप ही मुलीम में साक्षात चाह करना मगे दरुणे प्रश्न सिंपल टेंस के एक्टिव वॉइस वाक्य दुन्हा में आप ही कोहोम देख पैसिव वॉइस बड़ कन्वर्ट करने एना गोया मेवन को देने के लिए इन्होंने मगे दरू नी प्रसन सिंपल टेंस के एक्टिव वॉइस वाक्य स्ट्रक्चर के मुकाब दर प्रसन सिंपल टेंस वाक्य का एक्टिव वॉइस वाक्य का स्ट्रक्चर के मुकाब दर एक ने देंगे वह देने के लिए इन्होंने ये वाक्य में तो माय मैं विधियत प्रसन सिंपल टेंस के ना दाल एक्टिव वॉइस वाक्य आप दुन्ना में आप ये का कोमते पैसिव वॉइस बड़ कन्वर्ट करान हर वाणी आप ये ना बलू एना दरू नी අපි මුලින්ම දැනගෙන ඉන්න ඕනේ මේ ගැන කතා කරනකොට මගේ රත්තරන් දරුවනේ ප්‍රසන් සිම්පල් ටෙන්ස් එකේ ඇක්ටිව් වොයිස් වාක්‍ය ස්ට්‍රක්චර් එක මොකක්ද කියලා. අපි කොහොමද ප්‍රසන් සිම්පල් ටෙන්ස් එකේ ඇක්ටිව් වොයිස් වාක්‍යයේ ස්ට්‍රක්චර් එක බිල්ඩ් අප් කරේ. ආ ඒකට තමයි අපි මුලින්ම සාකච්ඡා කරන්නේ. එහෙනම් දරුවනේ ඔයා මේ වෙනකොට ඉගෙනගෙන තියෙනවා මොකද්ද? ප්‍රසන් සිම්පල් ටෙන්ස් එකේ ඇක්ටිව් වොයිස් වාක්‍යයක ස්ට්‍රක්චර් එක කොහොමද බිල්ඩ් අප් වෙන්නේ? එහෙනම් දරුවනේ ඔයා දන්නවා प्रश्न सिंपल टेंस के वाक्य का इस शब्द के बिल्ड अप एंड मेन में ये विधि है टर मतलब मुकद्द एसवीओ पैटर्न ने कर बिल्ड अप एंड क्या ने सब्जेक्ट प्लस वर्ब प्लस ऑब्जेक्ट है ना मगे दरुण ने में विधि है टर प्रश्न सिंपल टेंस के एक्टिव वॉइस वाक्य का इस शब्द के बिल्ड मगे दरुण ने सब्जेक्ट प्लस वर्ब प्लस ऑब्जेक्ट में के तबाय दरुण ने एक्टिव वॉइस सेंटेंस के इस शब्द के අපි මේ ස්ට්‍රක්චර් එක තමයි මගේ දරුවනේ කන්වර්ට් කරන්න ඕනේ පැසිව් වොයිස් බවට. එහෙනම් අපි බලමු ප්‍රසන් සිම්පල් ටෙන්ස් එකේ ඇක්ටිව් වොයිස් වාක්‍යයේ ස්ට්‍රක්චර් එක කොහොමද අපි පැසිව් වොයිස් බවට කන්වර්ට් කරන්නේ.
හරිද? ඒක තමයි අපේ මුල්ම කතාව වෙන්නේ. අවුලක් නැහැනේ. ඒක තමයි අපේ මුල්ම කතාව. හරි. එහෙනම් අපි දැන් දැනගත්තා ප්‍රසන්න සිම්පල් ටෙන්ස් එකේ ඇක්ටිව් වොයිස් වාක්‍ය ස්ට්‍රක්චර් එක මොකක්ද? SUO pattern එකනේ බිල්ඩ් අප් වෙන්නේ කියලා. එහෙනම් මගේ දරුවනේ අපි මේ පාඩමේදී එක්සැම්පල් එක විදිහට ගන්න දරුවනේ එකයි. එක එක්සැම්පල් එකක් තමයි දරුවනේ සෙන්ටෙන්සස් වර්ග 8ටම අපි යොදා ගන්නෙ. ඊට පස්සේ සෙන්ටෙන්ස් එක ලිව්වා. ඊට පස්සේ පැසිව් වොයිස් බඩ කන්වර්ට් කරනකොට ඒක ස්ට්‍රක්චර් එක බිල්ඩ් අප් කරා. ඊට පස්සේ පොඩි ඇක්ටිවිටි එකක් ඔයාලට දෙනවා. හැම සෙන්ටෙන්ස් එකෙන් සෙන්ටෙන්ස් එකටම දරුවනේ ඔයාලට මම ඇක්ටිවිටි එකක් දීලා තමයි අද දවසේ පාඩම කරගෙන යන්නේ. එතකොට අපි 8 වසරේ දූල පුතාලා ඉන්නවා, 9 වසරේ දූල පුතාලා ඉන්නවා, 11 වසරේ 10 වසරේ ඔය සෙට් එකේම ඉන්නවනේ. එතකොට දරුවනේ දැන් කතා කරේ අපි ප්‍රසන්න සිම්පල් ටෙන්ස් එකේ ඇක්ටිව් වොයිස් වාක්‍ය කොහොමද ස්ට්‍රක්චර් එක වෙන්නේ කියලා. එහෙනම් ඒක මතකයි. එහෙනම් අපි ඒක පොඩ්ඩක් පැත්තකින් ලියාගමු. මොකද්ද? SVO pattern එකටනේ. SVO pattern එකට. එහෙනම් මගේ දරුවනේ ප්‍රසන්න සිම්පල් ටෙන්ස් එකේ ඇක්ටිව් වොයිස් වාක්‍ය පැසිව් වොයිස් වලට පත් කරනකොට අපි එක්සැම්පල් එකක් ලියමු දැන්. ඇක්ටිව් වොයිස් වාක්‍ය. ඇක්ටිව් වොයිස් වාක්‍යයක් ලියමු අපි ප්‍රසන්න සිම්පල් ටෙන්ස් එකේ. අපි ඒකට ගන්න එකම එක උදාහරණයයි. එකම එක උදාහරණයක් මගේ දරුවනේ ගන්න එක තමයි we learn english. we learn english. we learn english. screen එක clear නේද? අවුලක් නැහනේ. හරි හැමෝටම පේනවා. we learn english. දරුවනේ මෙන්න මේ sentence එක තමයි. හරිද? මේ sentence එක තමයි මගේ දරුවනේ අද අපි කතා කරන sentences වර්ග 8 දීම example එක විදියට ගන්න. එතකොට ඔයාලට තේරුම් ගන්න හරි ලේසි. ඒ නිසා තමයි මගේ දරුවනේ එක extra එක example එකක් අරගෙන ඔයාලට කතා කරන්නේ. එහෙනම් මගේ දරුවනේ දැන් මේ දීලා තියෙන්නේ present simple tense එකට අදාළ active voice වාක්‍යයක්. මොකද්ද? We learn English. We learn English. ඔයාලා gedare ඉඳලා දරුවනේ හයියෙන් කෑ ගහලා මේව pronunciation කරන්න mic එක on කරන්න දෙන්නේ නැහැ. නමුත් ඔයාලා gedara ඇයට හෙන්න මේව pronunciation කරන්න. We learn English active voice වාක්‍ය. Then අපි මේක passive voice බවට convert කරන්න ඕනේ. ඔන්න රත්තරන් දරුවනේ බලා ගන්න. passive voice. දරුවනේ passive voice කියලා කියන්නේ හොඳට අහගන්න. හැමෝම හොඳට අහගන්න. 8 වසරේ දූල පුතාලා පොඩි උනාට කමන්නේ අහගන්න. 11 වසරේ අය හොඳටම අවධානයෙන් ඉන්න ඕනේ. හරි. ඔන්න කියනවා කතාව. දරුවනේ active voice වාක්‍යයක මොකද්ද වෙන්නේ? active voice වාක්‍යයක active voice වාක්‍යයක මගේ දරුවනේ වෙන්නේ කර්තෘක්ත වෙනවා. කර්තෘක්ත වෙනවා. දරුවනේ මෙතන කර්තෘක්ත වෙලා නේද තියෙන්නේ? ආ active voice වාක්‍යයේ කර්තෘක්ත වෙලා නේද තියෙන්නේ? we කියන්නේ මගේ දරුවනේ කර්තෘට subject එකට. එහෙනම් දරුවනේ active voice වාක්‍යයේ කර්තෘක්ත වෙලා තියෙන්නේ. ඒ තමයි active voice වාක්‍යයක. active voice වාක්‍යය එහෙම තමයි. නමුත් දරුවනේ අපි මේක passive voice බවට පත් කරනකොට passive voice කියන එකේ සිංහල meaning එකෙන් අපිට තේරෙනවා මොකද්ද? කර්මකාරකයි. කර්මයේ උක්ත වෙන්න ඕනේ. එහෙනම් මගේ දරුවනේ මෙතන subject එක උක්ත වුණා, කර්තෘ උක්ත වුණා. එහෙනම් අපි කරන්න ඕනේ මේක passive voice බවට පත් කරනකොට කර්මයේ උක්ත කරන්න ඕනේ. මගේ දරුවනේ මොකද්ද මේ වාක්‍ය කර්මයේ වෙන්නේ? හා කර්මයේ වෙන්නේ මොකද්ද? ඔව් දැන් දන්නා මේක SVO pattern එකට build up වෙලා තියෙන්නේ. active voice වාක්‍යයක present simple tense එකේ structure එකට අනුව SVO pattern එකට තමයි build up වෙලා තියෙන්නේ. එහෙනම් දරුවනේ මේක is, මේක we, මේක o, මේක subject, මේක verb, මේක object. හරිද? අවුලක් නැහැනේ. එහෙනම් මගේ දරුවනේ passive voice බඩ පත් කරනකොට මොකද්ද මම දැන් කිව්වා? කර්මයේ ඉස්සරහට ගන්න. කර්මයේ උක්ත කරන්න ඕනේ. මෙතන කර්මයේ object එක වෙන්නේ English. එහෙනම් මගේ දරුවනේ කිසිම වයක් නැතුව අපි English ගමු ඉස්සරහට. English. English. දැන් අහගන්නයි. දරුවනේ මං තාම structure එක ඔයාලට දුන්නේ නැහැ. passive voice කරනකොට structure එක දුන්නේ නැහැ present simple tense එකේ. structure එක build up කරන්න ඕනේ නිසා example එක ලියලා ඉන්න ඕනේ. එහෙනම් දරුවනේ අපි English කියන object එක ඉස්සරහට ගත්තා. අරගෙන මගේ දරුවනේ තව වැඩක් කරන්න තියෙනවා. මොකද්ද වැඩේ? මොකද්ද වැඩේ? ඔව් ඔයාලා දන්නවා. අපි දරුවනේ මේකට අදාළ verb එක තියන්න ඕනේ. verb එක තියන්න ඕනේ. කොහොමද verb එක තියන්නේ යා? මේක present simple tense එකේ වර්තමාන කාලයෙන් තියෙන්නේ. එහෙනම් ඒකට අදාළ වෙන verbs තියෙනවා. be verbs තියෙනවා. මොනවද? am, is, are, was, were, been, been. එහෙනම් මගේ දරුවනේ මෙතන English කියන එක present වර්තමානයි. එහෙනම් ඒකට අනුව අපි තියන්න ඕනි මොකක්ද? be verb එක. එහෙනම් මගේ දරුවනේ මේක singular English
සිංගියුලර් එහෙනම් අපි දරුණේ මොකද කරන්නේ ඉංග්ලිෂ් ඊස් දානවා තේරුණාත්මක දරුවන්ට ඒක තේරුණා නේද තේරුණා නම් රයිස් හෑන්ඩ් කරන්න අතුස්සන්නේ තේරෙනකම් තේරුණාද බී වර්බ් එක දැම්ම එක සිංගියුලර් නිසා ඊස් දැම්මා ප්ලූරල් නම් ආ දානවා හරිද එහෙමයි අයි එක තියනවනේ එහෙනම් ඈම් අපි දාන්නේ ඊට පස්සේ ඒක පාස්ට් වලට යද්දී ඒක අතීත කාල වෙනවනේ ඒ විදිහට තමයි අපි ස්ට්‍රක්චර් එක බිල්ඩ් අප් කරන්න ඕනේ වර්බ් එක බිල්ඩ් අප් කරන්න ඕනේ එහෙනම් තේරුණාද මෙතන වෙනකම් හැමෝටම ඕන අවුලක් නැහැ මොකද්ද කරේ මෙතන වෙනකම් ඔබ්ජෙක්ට් එක ඉස්සරහට ගත්තා ඒ ඔබ්ජෙක්ට් එකට අදාළව අපි බී වර්බ් එක කරා බී වර්බ් එක තිබ්බා ඊළඟට මගේ දරුවනේ දැන් අපි ගන්න ඕනේ මේ වර්බ් එක හැබැයි දරුවනේ වර්බ් එක ගන්නකොට හොඳට මතක තියාගන්න ඕනේ විශේෂ කාරණයක් මොකද්ද දරුවනේ වර්බ් එක ගන්නකොට අපි පැසිව් වොයිස් වල භාවිතා කරන වර්බ් ඔක්කොම දරුවනේ මොකද්ද past participle verb එක අපි ගන්නෙ අදාළ verb එකේ past participle verb එක තමයි දරුවනේ අපි passive voice වලදී භාවිතා කරන්නේ එහෙනම් මගේ දරුවනේ දැන් word classes වල මතකයි එහෙනම් දරුවනේ learn කියන එකේ past participle verb එක මොකද්ද අපි අටේ දරුවෝ දන්නවනම් එවන්න ඉක්මනට chat එකට දාන්න අපි අටේ දරුවෝ ඉන්නවනම් අටේ දරුවෝ අපේ 11 ළමයින්ගේ device එක නෙමෙයි මේක වෙන device එකකින් ඒගොල්ලන්ට දෙන්න පොඩි ළමයින්ට एनिसापे पढ़ी लम्हाई टिके उत्तर दाना वाना दाना दाना वाना दाना लर्न किएने के पास पार्टिसिपल वर्ब बेक लर्न किएने के पास पार्टिसिपल वर्ब बेक ओ बड़ा क्लामे उत्तर दाना दरुने लर्न लर्न आपे कुल है दाहे लम्हाई ना दाना वाना मैं आया दाना वा हरे ने इंग्लिश शीज लर्न दरुने लर्न किएने को हम तेरे ना सुने मैं तेरे दिए මම කිව්වා මොකද්ද මෙතෙන්ට අපි පැසිව් වොයිස් භාවිතා කරද්දී කර්මකාරක වාක්‍ය බිල්ඩ් අප් කරද්දී මගේ දරුවනේ අපි භාවිතා කරන්නේ අදාළ වර්බ් එකේ past participle verb එක කියලා මම දැන් කිව්වා එහෙනම් ඔන්න දැන් ඒකට ගැටලුව හරි එහෙනම් අපි වාක්‍ය දැන් ටිකක් ඉවරයි හතරෙන් තුනක්ම ඉවරයි English is learned අන්න මගේ දරුවනේ කර්මකාරක වාක්‍ය අන්තිමට දරුවනේ කරන්නේ කින්න ඕනේ කරන්නේ කින්න ඕනේ බයි ඩුවර් කෙනෙක් ඉන්න ඕනේ කවුද මේ වැඩේ කරන්නේ ඈ මේ විදියට ඉංග්‍රීසි ඉගෙන ගන්න කවුද අන්න අපි ඉගෙන ගන්න අපි ඉගෙන ගන්න එහෙනම් මගේ දරුවනේ we කියන pronoun එක අපි change කරන්න ඕනේ කොහොමද දරුවනේ pronoun changes වෙනවා හරිද pronoun changes වෙනවා ඒක ගැන මම වෙනම කතා කරනවා අද දවසේ ඕකේ හරි වෙනම කතා කරනවා එහෙනම් මගේ දරුවනේ වී කියන ප්‍රොනවුන් එක චේන්ජ් වෙනවා කොහොමද අට වසරේ ළමෙක් දැම්ම මොකද්ද ඉංග්‍රීසි ඊස් ලර්න්ඩ් බයි ඩුවර් කෙනෙක් ඉන්නෝනේ මගේ දරුවනේ එහෙනම් බයි එක ගන්න කවුද අපි ආ බයි එක ගන්න කවුද වී කියන ප්‍රොනවුන් එක අපි චේන්ජ් කළා දරුවනේ බයි අස් විදිහට ගන්නවා අස් යුඑස් එහෙනම් දරුවනේ වී කියන ප්‍රොනවුන් එක අපි පැසිව් වොයිස් වලදී මොකද්ද කරන්නේ අස් කියලා වෙනස් කරනවා දරුවනේ මේ ප්‍රොනවුන් චේන්ජස් ටික අපි දෙනවා හරිද අද දෙනවා පොඩක් ඉන්න දැන් ස්ට්‍රක්චර් එක අපි බිල්ඩ් අප් කරලා අදාළ ඇක්ටිවිටි එක ඔයාලට දීලා මම ප්‍රොනවුන් චේන්ජස් ටික ටේබල් එකකට ලස්සනට දෙනවා එහෙනම් මගේ දරුවනේ ගන්න පොතක් ගන්න පෑනක් ලස්සන හයිලයිටර් පෙන්නක කලර් පෙන්ස් ගන්න ඉක්මන් කරන්න ඉක්මන් කරන්න මගේ දරුවනේ අටේ දූල පුතාලා ලස්සන නෝට් එක ලියන්න ඕනි 9 වසරේ 10 11 ලොකු අයලා කරන්නේ හරි පොතක් පෑනක් ළඟට ගන්න ළඟට ගන්න අරගෙන ලියන්න මගේ දරුවනේ අපේ මාතෘකාව පැසිව් වොයිස් අවශ්‍ය නම් සිංහල මීනින් එක ලියා ගන්න කර්මකාරක කියලා අවශ්‍ය නම් සිංහල මීනින් එක ලියා ගන්න කර්මකාරක කියලා හරි ලියාගත්තා ලියාගන්න මගේ දරුවනේ ඊළඟට අද අපි කතා කරපු මුල්ම සෙන්ටෙන්සස් වර්ගය ප්‍රසන් සිම්පල් ටෙන්ස් අද මේ බ්ලැක් කලර් පෙන් එක ලියවෙන්නේ නැහැ රෙඩ් වලින්ම තමයි යන්න වෙන්නේ පළවෙනි එක ලියාගන්න දරුවනේ ප්‍රසන් සිම්පල් ටෙන්ස් කියලා ප්‍රසන් සිම්පල් ටෙන්ස් ලස්සන ලියන්න මට නෝට් එකේ වන්න ලියලා නෝට් එකේ වන්න ප්‍රසන් සිම්පල් ටෙන්ස් ඊට පස්සේ මගේ දරුවනේ ලියා ගන්න ඇක්ටිව් වොයිස් කියලා ඒ තිතක් වී තිතක් ඇක්ටිව් වොයිස් කියලා ලියලා ලියා ගන්න සෙන්ටෙන්ස් එක වී ලර්න් ඉංග්ලිෂ් අවශ්‍ය නම් SEO කියලා උඩින් ලියාගත්තට කිසිම ප්‍රශ්නයක් නැහැ ඕනේ නම් දරුවනේ මේ ඇක්ටිව් වොයිස් වාක්‍ය ස්ට්‍රක්චර් එක SEO පැටර්න් එකට බිල්ඩ් අප් වෙනවා කියලා ලියාගත්තා තවුලක් වෙන්නේ නැහැ. ඔයාට කැමති නම් ඔයාට ලියාගැනීමේ හැකියාවක් තියෙනවා.
ඇක්ටිව් වොයිස් කියලා ලිව්වා ලියා ගන්න ඒ සෙන්ටෙන්ස් එක මොකද්ද we learn english හරි ඔතෙන් වෙනකල් ලිව්වා යතුස්සන් ඔතෙන් වෙනකල් ලිව්වා යතුස්සන් ඔතෙන් වෙනකල් ලිව්වා යතුස්සන් ඉක්මනට ඉක්මන් කරන්න හරි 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 ඔක්කොම ලියලා නේ ඊට පස්සේ දරුවනේ පැසිව් වොයිස් කියලා ලියන්න පැසිව් වොයිස් කියලා ලියලා ඒක බිල්ඩ් අප් කරන්න පැසිව් වොයිස් වලට දරුවනේ බෝඩ් එක බලන්න එපා බෝඩ් එක බලන්න එපා පැසිව් වොයිස් සෙන්ටෙන්ස් එක තනියෙන් බිල්ඩ් අප් කරන්න තනියෙන් බිල්ඩ් අප් කරන්න දැන් ලේසි මොකද කරේ අපි තර්තු මුලට ගත්තා අදාළ බී වර්බ් එක තිබ්බා තිබ්බ වර්බ් එකේ පාස් පාසිබල් වර්බ් එක දැම්මා අන්තිමට බයි ඩුවර් කෙනෙක් දානවා දානකොට ප්‍රොනවුන් චේන්ජ් වෙන එක බලලා දාන්න ඕනි හරි නේද අවුලක් නැහැනේ මෙතන නකල් ලියාගත්තද ෆුල් නෝට් එක ලියාගත්තද හැමෝම ඉක්මනට රයිට් හෑන්ඩ් කරන්න ඉක්මන් කරන්න ෆුල් නෝට් එක ලියාගත්තද තෙන්නනකම් ලියාගත්තනේ හරි අටේ දරුවෝ ඉක්මනට උත්තර දෙනවා හරි අපි 11 කට්ටියත් ඉන්නවනේ හරි ඕන් ෆුල් නෝට් එක දැන් ලියාගත්තා එහෙනම් දරුවනේ හා හා පුරා කියලා අපි දැන් ප්‍රසන් සිම්පල් ටෙන්ස් එකේ ඇක්ටිව් වොයිස් වාක්‍යයේ ස්ට්‍රක්චර් එක අපි කොහොමද පැසිව් වොයිස් ස්ට්‍රක්චර් එක බවට කන්වර්ට් කරන්නේ එහෙනම් අපි දැන් පුතේ හා හා පුරා කියලා මොකද්ද කරන්න යන්නේ? මේ ස්ට්‍රක්චර් එක බිල්ඩ් අප් කරන්න යන්නේ. මේ ස්ට්‍රක්චර් එක බිල්ඩ් අප් කරන්න යන්නේ. හැමෝම බෝඩ් එක දිහා බලා ගන්න. බෝඩ් එක බලා ගන්න. හරි. දරුවනේ මීටින් එක කට් කරොත් එහෙම ඔය ලින්ක් එකෙන් හැකිතාක් ඉක්මනින් ජොයින් වෙන්න. හරිද? අටේ දුවලා පුතාලා නම් පුළුවන්. ඒක නම් ෆුල් වෙලා නැහැ නේ. හරි. අපේ මේ අනිත් අයට කිව්වේ. බැලලාවත් කට්ටුනෝ ඉක්මනින් ජොයින් වෙන්න හොඳේ හරි පැසිව් වොයිස් එහෙනම් දරුවනේ මගේ දැන් දරුවනේ ඇක්ටිව් වොයිස් වාක්‍ය ස්ට්‍රක්චර් එක දන්නවා ස්ට්‍රක්චර් එක දන්නවා මොකද්ද SVO pattern එකට තමයි ප්‍රසන් සිම්පල් ටෙන්ස් එකේ ස්ට්‍රක්චර් එක බිල්ඩ් අප් වෙන්නේ බිල්ඩ් අප් වෙන්නේ ඒක දැන් ඔයා දන්නවා එහෙනම් අපි දැන් මේ ඇක්ටිව් වොයිස් එකේ ස්ට්‍රක්චර් එක पैसिव वॉइस बार कन्वर्ट करमो पैसिव वॉइस बार कन्वर्ट करमो देन पुते अपि खाली लिवन दे एग्जांपल एक एग्जांपल के वी लर्न इंग्लिश ने एक्टिव वॉइस एक अपि एक कन्वर्ट कराने पैसिव वॉइस बार एहेना ए पैसिव वॉइस बार पद करपु सेंटेंस एक बलागेन मट पुरवन ना इकमंट मे पैसिव वॉइस वर स्ट्रक्चर कलियन इकमंट स्ट्रक्चर कलियन इकमनिंग स्ट्रक्चर कलियन हरि මොකක්ද අපි කරන්න ඕනේ පුතේ මොකක්ද කරන්න ඕනේ මුලින්ම ඔබ්ජෙක්ට් එක අපි මුලට ගමු ඔබ්ජෙක්ට් ප්ලස් ඔබ්ජෙක්ට් මුලට ගත්තා ඊළඟට am is are b verbs am is are දරුණේ වොස්ව දාන්න එපා වොස්ව be been දාන්න එපා දරුණේ අපි කතා කරන තමා ප්‍රසන් සිම්පල් ටෙන්ස් එකේ නිසා හරිද අපි තාම පුතේ වොස් ගන්න බෑ අපි තාම ප්‍රසන් සිම්පල් ටෙන්ස් එකේ කතා කරන්නේ හරිද අටේ ඒ පුතා අපි තාම ප්‍රසන් සිම්පල් ටෙන්ස් එකෙන් කතා කරන්නේ ඒ නිසා ඔබ්ජෙක්ට් ප්ලස් ඇම් මීස් ආ කියන වර්බ් තුනේ එකක් දාලා ඊට පස්සේ පාස් පාර්ටිසිපල් වර්බ් එක ඇඩින් පාස් පාර්ටිසිපල් වර්බ් පාස් පාර්ටිසිපල් වර්බ් ඇඩින් බයි ඩුව ඇඩින් බයි ඩුව ඔන්න දරුවනේ पैसिव वॉइस और स्ट्रक्चर एक लियला कोटु करेगा लियला कोटु करेगा लियला कोटु करेगा दरुने में तो ना अंतिम दिन है बाई किया बी वाई बाई किया ला हाँ ओके स्ट्रक्चर के लिए आता है राइस एंड करना दें ओन्नो वाला के वारे दिए ने हाँ अपे कलहावा से लामाएं के मीटिंग के ताविनार दहाई किंग काटते ना वहाँ काटू नाड़ पास से आयो इनिंग के मैं ज्वाइन विन्ना හරි ස්ට්‍රක්චර් එක ලියාගත්තාය අත උස්සන්න ඉක්මන් කරන්න දැන් ඔයාලගේ වැඩේ තියෙන්නේ 11 සෙට් එක ලියනවා නේද බලන්න කොහොත උස්සන්න අත උස්සන්න ආ හරි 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 ලියාගත්තනේ හරි එහෙනම් ඔන්න දැන් ඔයාලගේ වාරේ තියෙන්නේ හරිද ඔයාලගේ වැඩේ තියෙන්නේ ඔන්න දැන් දරුවනේ මම පළවෙනි සෙන්ටෙන්ස් වර්ගේ කතා කරා ඊට පස්සේ පැසිව් වොයිස් බඩ බක් කරනකොට ඒකේ ස්ට්‍රක්චර් එකත් අපි ලියුවා හරිනේ එහෙනම් දැන් ඔයාලගේ වාරේ තියෙන්නේ මොකක්ද මම ඇක්ටිවිටි එකක් දෙනවා මම ඇක්ටිවිටි එකක් දෙනවා හරිද මම ඇක්ටිවිටි එකක් දෙනවා උත්තර ටික
सेंटेंसेस पहाय देने दरोने हने जे एका सेंटेंसेस वार गया किंग क्वेश्चन पहाय देने हने ये प्रश्न पहाटे उत्तर टिकली यागा नॉनी आपी प्रश्न टिकली यागा मु ये तो कोडे मीटिंग ने कट्टे उत्तर टिका आपी डिस्कस कर मुदरोने ईलांग मीटिंग ने के एना लिया गान्ना प्रश्ने मामा किया ने सॉरी प्रश्ने मामा किया ना बोर्ड के प्रश्ने लिया ने बोर्ड के प्रश्न लिया ने वाक्य टिके लिए ना हाय लिया गाना प्रश्न है लिया गाना प्रश्न है टर्न इनटू द पैसिव वॉइस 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 टी यू आर एन टर्न इनटू एकट आई एन टी ओ द डन नॉट ई एच ई पैसिव वॉइस मेथड उठ बाला गाना उठ दिया टर्न इनटू द पैसिव वॉइस ओके क्वेश्चन नंबर वन प्रश्नांक एक क्वेश्चन नंबर वन क्वेश्चन नंबर वन ही लर्न्स नाइन सब्जेक्ट्स ही लर्न्स नाइन सब्जेक्ट्स ही लर्न्स नाइन सब्जेक्ट्स He learns nine subjects. Okay. Question number two. Please wait. Poddak inna darone. Appe atavasara illa amayange meeting ekak enduna. Yala poddak join wenaka mata vinadiyak denna. Etakam mage daruwa hemom mekata uttare liyan. Uttare liyan. Uttare liyan. Liyala tiyanna. Api next meeting ekedi. Honde? Next meeting ekedi. හරිද නැස් මීටින් එකේදී ඔයාලට උත්තර දාන්න දෙනවා chat එකට දාන්න දෙනවා හරිනේ ඉක්මනට උත්තර ටික ලියන්න උත්තර ලියන්න හරි ඔකේ question number 2 question number 2 ලියා ගන්න I write a letter I write a letter I write a letter. I write a letter. I write a letter. Harine, I write a letter. Question number three. Question number three. Somebody clears the office. Clears the office. The room name is then. Ane aval uttar liya na uttar liya vada pasabhi discuss karum ya. Hari. Appi ate dula putta la. Mama kiwa the room name devani vaka liya karni ke la. I write a letter. Okay. I write a letter. It has a question number three. Prashna ka tunata dunne. Somebody clears the office. Somebody cleans the office. Somebody cleans the office. Okay. Question number four. Question number four. Liya ganna. Hunters. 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 Kill animals. Hunters. Kill animals. स्क्रीन का पेन वाने द हाय हंटर्स किल एनिमल्स हंटर्स किल एनिमल्स अटे दरु इकमेंट लिया करना इकमेंट लिया करना लास्ट वन उड़ीन लिया ना मकरमा पालिवनी का लास्ट वन हाँ मतलब उत्तर क्या लिया करने थी बने कमर ने लास्ट वन का माँ उड़ीन लिया ना वाह बड़ा करना She helps me. She helps me. All of you Latin on the rune. Harida. But a call will amai hagan na. Dahay kula hai lamai. The rune all at nam paper kar anivarin ma. Passive voice wali. Anivarin ma. Prashnya. Build up pe na. Aisa poda ka vadani ninno ni. Me paad me kena. Okay.
අන්තිමට මම කිව්ව දරුණේ අන්තිම ක්වේක්ෂන් එක උඩම තියෙනවා බලන්න උඩ පළවෙනි වාක්‍ය මම මැකුවා එතන ලිව්වේ she helps me කියලා she helps me කියලා හරිද she helps me එහෙනම් ඔය ප්‍රශ්න පහට ඉක්මනට උත්තර ලියන්න ඉක්මනට උත්තර ලියන්න මීටින් එක එන්න වෙනකම් මම කාලය දෙනවා ඊට පස්සේ පටන් ගත්තාම ඔයාලට උත්තර ටික දාන්න කියනවා හිතුණොත් සමහර අයගෙන් මම අහනවා හරිද උත්තර ටික ලියන්න නිවැරදි උත්තර ලියන්න තේරුණානේ ස්ට්‍රක්චර් එක බැලුවා දරුණේ ප්‍රොනවුන් චේන්ජස් ටික මම දෙන්නම් දැන් දෙන්නම් ඈ ඉන්න මීටින් එක කට් වෙලා ආයි ජොයින් වෙනකම් අපේ 11 ළමයිට කියන්නේ හරිද 8 ළමයි දැන් යාවේ මම ප්‍රොනවුන් චේන්ජස් ටික දෙන්නම් ඔයාලා දන්න විදිහට ලියන්න ස්ට්‍රක්චර් එක බැලුවා දන්න විදිහට ලියන්න දරුණේ ඊට පස්සේ ප්‍රොනවුන් චේන්ජස් ටික මම දෙන්නම් නෝට් එක දෙන්නම් හරිනේ හා යා ඉක්මන ලියන්නකො ඉනාලි පාකිරු දෙන්න ඉක්මනට ලියන්න පළවෙනි අඩේ කිව්වේ දරුණේ he learns 9 subject question number 1 he learns 9 subjects question number 2 kiwa i write a letter i write a letter question number 3 kiwa somebody cleans the office somebody cleans the office question number 4 question number 4 kiwa hunters kill animals hunters kill animals last one he helps me he helps me he helps me okay උත්තර ටික එවලා තියෙනවා අට වසරේ පදනම සතුනි දුව එවලා තියෙනවා ඔක්කොටම 11 ළමයි බය වෙන්න එපා ඔයාලා දෙන්නම් පොඩක් ඉන්න ඉක්මනට උත්තර ටික ලියන්න කැමෝම ලියන්නකො හරිද අපි බලමු උත්තර ටික බලමු ඉක්මන ලියන්න उत्तर दरूणी दरूण हरी हरी हेमोमान प्रश्न मैं माइक का अनम्यूट कर ला कि उत्तरे दुवेक्वेवा पुतेक्वेवा बायन तो कियान्न अपे मुलिम अवस्थाव देनवा पहलम पांतिय लमेक्ट अट वसरे लमेक्ट देन्ने नम तमाय चतुरी दुव साक्षात् करमु हरिद उत्तर टिक साक्षात् करहम अपे एकिनेक तोड़गत्तने अपे मुलिम කවුද අද දවසේ වාසනාවන්තය අපේ උත්තර ටිකට ප්‍රශ්න වලට උත්තර දෙන හරිද එක ප්‍රශ්නයයි අහන්නේ දරුවෝ එක ප්‍රශ්නයයි අහන්නේ ඒකට උත්තර දෙන්න තියෙන්නේ අපි මුලින්ම ගම්මු 8 වසරේ ළමයෙක්ව ගම්මු 8 වසරේ ළමයෙක්ව ගන්නවා හරිනේ හරි 8 වසරේ මට කියන්න චතුනි දුව මයික් එක අන්මියුට් කරගන්න මයික් එක අන්මියුට් කරගන්න දුව දන්නේ විදියට කියන්න උත්තරේ නිවැරදි වෙන්න ඕනේ නෑ හරිද නිවැරදිම වෙන්න ඕනේ නෑ මං තාම ප්‍රොනවුන් චේන්ජස් කතා කරේ නැති නිසා දන්නේ විදියට කියන්න පළවෙනි එක
ही लर्न्स 9 सब्जेक्ट्स। एक हमारा पैसिव वॉइस वर्ब कन्वर्ट कर ला किया। सब्जेक्ट्स आर लर्न्ड बाय हर। हाय ओ गुड होंडाई मंत्र प्रोनाउन चेंजेस सारे का तागरे इतने අටවසර නංගි කෙනෙක් ඔයාලට අයියලා බලාගෙන ඉන්න අටවසර ළමයෙක් කිය කතා කරේ උත්තරේ නිවැරදි දරුවෝ 9 subjects are learned by him 9 subjects are learned by him කියලා උත්තරේ ලියා ගන්න 9 subjects are learned by him කියලා උත්තරේ ලියා ගන්න හරි ඊළඟ අවස්ථාව ගන්න ඒ කියන්නේ දෙවෙනි එක කියන්නේ I write a letter නේ I write a letter ඒ අවස්ථාව අපි දෙමු මනීෂ ඕ මනීෂා පුතා හෝ දුව මයික් එක අන්මියුට් කරගෙන මට කියන්න දෙවෙනි එක I write a letter ඒක පැසිව් වොයිස් වලට කන්වර්ට් කරලා කියන්න A letter is written by me හොඳයි නිවැරදි උත්තරේ A letter is written by me උත්තරේ නිවැරදි හරිනේ උත්තර බෝඩ් එකේ ලියන්න ඕනේ නෑ නේද ලියන්න ඕනේද මෙතන a letter කියන එක මුලට ගන්න ඕනේ හරිද a letter කියන එක මුලට ගත්තා අදාළ be verb එක is singular නිසා write කියන එකේ past participle verb එක දන්නවා මේක written කියලා ඊට පස්සේ written දැම්මා අදාළ be මේ by do දානවා එහෙනම් i කියන pronoun එක දරුවෝ change වෙනවා by me විදිහට i කියන pronoun එක change වෙනවා by me විදිහට ඊළඟ chance එක ඊළඟ chance එක somebody cleans the office somebody cleans the office ඒක මට කියන්න ඉෂිනි ඉෂිනි දුව කියන්න somebody cleans the office දන්නවනම් ඔතන පොඩ්ඩක් වැරදෙන්න ඉඩකඩ තියෙනවා අවුලක් නැහැ වැරදෙන්න ඉඩකඩ තියෙනවා මේ වාක්‍ය දන්න විදිහ ලියපු විදිහට කියන්නකෝ The office is cleaned by somebody. උත්තරේ නිවැරදි. හොඳයි ඈ. ඔය අටවසර ළමයා උත්තර දෙන්නේ. පොඩක් අනිත් පැත්තේ බැරුණා නම් පොඩක් බලන්න යනවා. මොකද්ද උත්තරේ? The office is cleaned by somebody. The office is cleaned by somebody. ඊළඟට අපි යනවා හතරවෙනි වාක්‍ය. Hunters kill animals. අපි ඒක දෙනවා පිළිමි ළමයෙක්ට. හරිද? ඒක දෙනවා පිළිමි ළමයෙක්ට. අපි බලමු කවුද ඒ වාසනාවන්තයා කියලා. කවුද? කොල්ල නැද්ද ලසින්දු පුතා අන්මියුට් කරගෙන දන්න විදිහට මට උත්තරේ දෙන්න ලසින්දු පුතා කාලේ වෙලාව යනවා ඉක්මනින් උත්තර දෙන්න හරි යන්නේ හරි එහෙනම් මෙලක අවස්ථාව बुद्धिनी दुआ टा अभी देम हरे ने बुद्धिनी दुआ मारे क्या अंडा हंटर्स किल एनिमल्स के ना एक्टिव वॉइस वाक क्या मारे पैसिव वॉइस बारे पात कर ला क्या बुद्धि बुद्धि सॉरी है एक मिनट हंटर्स किल एनिमल्स animals කියන්නේ සත් එනයික plural බහුවචනයි එනම් මේ plural subject එකට අදාළව අපි plural verb එක අපි තියන්න ඕනි එහෙනම් animals are තසේ kill කියන verb එකේ past participle verb එක අපි තියන්න ඕනි animals are killed ed add කරන්න killed by hunters හරි මේ වාක්‍යය ඉවරයි ඔන්න ඇක්ටිවිටි එකේ අන්තිම වාක්‍ය ඩිස්කස් කරාට පස්සේ
අපට ඊළඟ පියවරට යන්න තියෙන්නේ හොඳේ ඊළඟ පියවරට යන්න තියෙන්නේ හරි අන්තිම වාක්‍ය she helps me කොච්චර ලේසි වාක්‍යයක්ද she helps me දරුණේ she helps me කියන එකේ එපා she helps me මොකද වෙන්නේ ඔන්න මේක වැදගත් මේ වාක්‍ය වැදගත් වාක්‍ය වැදගත් ඔන්න pronoun changes කියලා දුන්නේ පොඩ්ඩක් වැරදෙන්න පුළුවන් හරිද වැරදෙන්න පුළුවන් අපි අටේ දරුවන්ට වැරදිලා නැහැ ගොඩක් හොඳයි මොකද තියෙන්නේ she helps me she helps me දරුවනේ මෙතන me කියලා තමයි object එක තියෙන්නේ මොකක්ද object එක me me කියන pronoun එක දරුවෝ අපි ඉස්සරහට අරගෙන එද්දී change වෙන්නේ කොහොමද change වෙන්නේ කොහොමද good good දරුණේ මේ කියන pronoun එක ඉදිරියට අරගෙන එද්දී passive voice බඩ පත් කරනකොට change වෙනවා මොකක් විදියටද උත්තරය වෙනවා හොඳයි i කියලා i කියලා ඉෂිනි දුව හොඳයි හරි එවනවා i කියලා ඊට පස්සේ අපි තියන්න ඕනේ හරිද ඊට පස්සේ අපි අදාළ be verb එක තියන්න අදාළ be verb එක කොහොමද තියන්නේ I එක ගන්න be verb එක මොකද්ද? Present වල වර්තමාන කාලේ. ඔව් උත්තරේ නිවැරදි. Am. I am. තේරුණා නේද ඒක? Me කියන pronoun එක ඉස්සරහට ගන්නකොට I වෙනවා. I ට අදාළ verb එක තියෙනවා am කියලා. හරිනේ? I am. ඊට පස්සේ දරුණේ අදාළ verb එකේ past participle verb එක තියෙනවා. Past participle verb එක. මොකද්ද වෙන්නේ? Help කියන එකේ past participle verb එක මොකද්ද? Yeah, helped. H-E-L-P-E-D. I am helped by. She කියන pronoun එක දරුවෝ change වෙනවා. Her විදියට H-E-R. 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 එහෙනම් I am helped by her. I am helped by her. එහෙනම් දරුවනේ ඔන්න. විනාඩි 40කට විතර ආසන්න කාලයක් අපි අරගත්තා. Passive voice වල පළවෙනි සෙන්ටෙන්ස් එක කතා කරන්න. සෙන්ටෙන්සස් 8ක් තියෙනවා කතා කරන්න. ඕකේ? හරි. ඔව් පැයකට විතර ආසන්නයි. හරිද? එහෙනම් අපි ගොඩක් වෙලා අරගෙන දරුවනේ මේ වෙනකම් කතා කරේ ප්‍රසන්ට් සිම්පල් ටෙන්ස් එකේ ඇක්ටිව් වොයිස් වාක්‍යයක් දුන්නහම අපි කොහොමද ඒක පැසිව් වොයිස් බඩ කන්වර්ට් කරන්නේ? අපි ඇක්ටිව් වොයිස් වාක්‍ය ස්ට්‍රක්චර් එක දැනගත්තා SVO pattern එකට බිල්ඩ් අප් වෙනවා කියලා. ඊට පස්සේ පැසිව් වොයිස් වාක්‍ය අපි ස්ට්‍රක්චර් එක බිල්ඩ් අප් කරා. एग्जाम्पल का क्लियर कौन दी स्ट्रक्चर की बिल्डअप करे कौन द ऑब्जेक्ट प्लस इज एम मा प्लस पास्ट पॉसिबल वर्ब बिक प्लस अंतिम में बाय डू करने की नॉन है ना अभी देखें हम प्रोनाउन चेंजेस होते हैं प्रोनाउन चेंजेस होते हैं प्रोनाउन चेंजेस आसान लिया करना हर उत्तर के लिया करता है हम हाँ प्रोनाउन चेंजेस प्रोनाउन चेंजेस ओके pronoun seen on him I we you they he she it පේනවද 10 ළමයි it පේනවද නෑනේ she වෙනකන් විතරයි it එක අන්තිමට උඩින් දාන්න ඈ it එක උඩින් දාන්න ඔය තමයි pronoun pronoun ටික මේ හැම එකක්ම දරෝනේ දෙපැත්තට වෙනවා. කොහොම ඊතල දා ගන්න හැමෝම දා ගන්න දෙපැත්තට වෙනවා ප්‍රතික්‍රියා. මතකයි නේද විද්‍යාවේදී ප්‍රතික්‍රියා. ඒවට යොදා ගන්න ඕනේ මේ සංකේත. ඊතල මේ විදියට දෙපැත්තට වෙනවා කියන්නේ. එහෙනම් මේ විදියට ඊතල දා ගන්න. ඊතල දාගෙන අනිවාර්යෙන් ඔයා දන්නවා by do කියනකොට by එනවා. ඔන්න දන්න ටික ඉස්සරහම ලියාගමුකෝ. by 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 හරිද
ඊට පස්සේ I කියන pronoun එක කොහොමද අපි change කරන්නේ passive voice වලට පත් කරනකොට දරුවනේ I කියන pronoun එක change වෙනවා by me විදිහට by me විදිහට උත්තර අපිට දුන්නා ගොඩක් ළමයි උත්තර දුන්නා by me විදිහට we කියන pronoun එක change වෙනවා by us විදිහට us විදිහට නමුත් you කියන pronoun එක දරුවනේ change වීමකට ලක් වෙන්නේ නැහැ එහෙනම් by you ම තමයි by you ලස්සන නෝට් එක ලියා ගන්න හරිද ලස්සන ලියන්න ඒ වගේම මට අනිවාර්යෙන් නෝට් එකේ වන්නත් ඕනේ හැමෝම හරිනේ හරි by you by you දරුවනේ 8 වසරේ ළමයි ප්‍රසන් සිම්පල් ටික කතා කරලා ඊට පස්සේ ඔයාලට ලියවෙන්න පුළුවන් ඉතුරු ටික පොඩ්ඩක් ගැඹුරින් කතා කරන්න ඕනේ ඒකට 10 ළමයි 11 ළමයි 9 ළමයි හිටියාම ඇති ඈ හරි ඊට පස්සේ they කියන pronoun එක කොහොමද change වෙන්නේ දැන් මේ පා දැම්ම ලියවෙන්න එපා they කියන pronoun එක කොහොමද change වෙන්නේ දරුවනේ they කියන pronoun එක change වෙනවා by them විදිහට උත්තර එවනවා දරුවා හරි දුවල පුතාල එවනවා by them විදිහට ඊට පස්සේ අපි කතා කරමු he කියන pronoun එක he කියන pronoun එක කොහොමද change වෙන්නේ ආ by him විදිහට by him විදිහට එතකොට she කියන pronoun එක කොහොමද passive voice වලදී change වෙන්නේ by her විදිහට by her විදිහට ඊළඟට දරුවනේ තව එකක් දෙන්න බැරිුණා මට pronoun එක ඒක උඩින්ම ලියා ගන්න උඩින්ම ලියා ගන්න it කියන එක change වීමකට ලක් වෙන්නේ නැහැ දරුවනේ ඒ නිසා by it කියලාම ලියනවා by it කියලාම ලියනවා හරි දැන් 8 ශ්‍රේණියේ ළමයි ලියුණාට කමක් නැහැ හරිනේ අපි 10 11 ළමයි ඉදිරියට කරගෙන යමු හරි එහෙනම් දැන් 10 11 ළමයි විතරයි ඉන්නේ 9 10 11 ළමයි ඉන්නේ දැන් ඔන් හොඳට අහගෙන ඉන්න ඔන්න 8 ළමයිගෙන් දැන් නිදහස් වුණා නැත්නම් උන්ට තේරෙන්නේ නැහැ හරි හරි ඔන්න දැන් 9 10 11 ළමයි ඉන්නේ හරි එහෙනම් අපි මේ වෙනකම් කතා කරේ දරුවනේ ප්‍රසන් සිම්පල් ටෙන්ස් එකේ ඇක්ටිව් වොයිස් වාක්‍ය දුන්නාම හා ඒක අපි කොහොමද පැසිව් වොයිස් බඩ කන්වර්ට් කරන්නේ එතකොට මම කිව්වා දරුවනේ මේ චේන්ජස් ටික ගොඩාක්ම වැදගත් අද අපි කතා කරන පාඩමටම මේ කියන චේන්ජස් වෙනවා ඒ විදිහටම හරිද එහෙනම් I it කියන ප්‍රොනවුන් එක චේන්ජ් කරනවා by it විදිහට we කියන ප්‍රොනවුන් එක චේන්ජ් කරනවා by us විදිහට you කියන ප්‍රොනවුන් එක චේන්ජ් කරනවා by you විදිහට they කියන එක by them වෙනවා he කියන එක by him වෙනවා she කියන එක by her වෙනවා දරුවනේ ඒ වගේම I කියන එක අපි මුලින්ම ලිව්වා by මේ විදිහට change වෙනවා ඕව තමයි දරුවනේ pronoun changes හරි විනාඩි දෙකක් විතර දෙන්න ඉක්මනින් ඔය නෝට් එක ලියා ගන්න ඉක්මනින් ඔය නෝට් එක ලියා ගන්න ඉක්මනින් ලියා ගන්න ඉක්මනින් ලියා ගන්න හරි ප්‍රශ්න තියෙනවා නම් දැන් දාන්න පුළුවන් හරි දැන් දාන්න ප්‍රශ්න තියෙන අය නෝට් එක ලියන ගමන් ප්‍රශ්න තියෙන අය දාන්න නෝට් එක ලියන්න අනිත් අය ප්‍රශ්න තියෙන අය දාන්න දැන් chat එක enable කරලා තියෙනවා හරිනේ එවන් අද දරුව මම 12 විතර වෙනකම් කරමුනේ අවුලක් නැහැ නේ කාටවත් හරි නේද අනේ ගෲප් ගැන කතා කරන්න එපා මම අන්තිම ගෲප් ලින්ක් එකක් දාන්නම් ඈ දැන් නම් මුකුත් කරන්න බෑ හරියට මැසේජ් ටිකවත් බලා ගන්න බෑ දරුවෝනේ ඒ නිසා ගෲප් ලින්ක්ස් තියෙන ඒවා ඔක්කොම අන්තිමට දාන්නේ හරි හරිනේ ප්‍රශ්නයක් නැහැනේ හරි හරි එහෙනම් නෝට් එක ලියාගත්තා හරිද ප්‍රශ්නක් නැහැ educational youtube with guru gedara ඒකෙන් තමයි කරන්නේ දාලා තියෙනවා අපේ සර්ලා ටීචර්ලා ඉන්න එකනේ හරි අනිවාර්යෙන් එන්න හරි නෝට් එක ලියාගත්තනේ හැමෝම
ഇളം കുടച്ചിട്ട് അപ്പൊ എന്ത്? ഇളം കുടച്ചിട്ട് അപ്പൊ എന്ത്? ഹരി ഏണ ഇളം കുടച്ചിട്ട് ഞാങ്ങ ബോറിംഗ് നാനിയുടെ കാടവാ കാടവാ ബോറിംഗ് നാനിയത് ഹരി ഹരി കൗരുത്ത ഹരി ഏണ അപ്പൊ ഇളം കുടച്ചിട്ട് ഞാൻ ඊට කොටසට යන්න ඈ අද හදිස්සිය දැම්මේ මේ ක්ලාස් එක නැත්තම් කරන්නේ නැහැ හදිස්සිය දැම්මේ ඈ හරි ඊළඟ කොටසට යන්න දරුවනේ අපි දැන් ප්‍රොනවුන් චේන්ජස් කතා කරලා අපිට කතා කරන්න තිබ්බ හරිද අපිට කතා කරන්න තිබ්බ දැන් දරුවනේ චැට් එකට දාන්න එපා මට පේන්නේ නැහැ දැන් දරුවනේ මම උගන්න නිසා මට ඕවා බලන්න වෙලාවක් නැහැ දැන් දාන්න එපා හරිනේ අපි මේ වෙනකොට කතා කරා යන ප්‍රසන් සිම්පල් ටෙන්ස් එක ඉවරටම ඉවර කරලා දැම්ම ऐसे प्रोनाउन चेंजेस की कथा कराने हाँ ये ना अभी अंदर उन्हें हाँ हाँ बुरा के अभी ईलंग सेंटेंसेस वार गिल मुकाद ईलंग सेंटेंसेस वार गिल लस्सन डे पहन के लिया करने पार्ट पहन के पास सिंपल टेंस पास्ट सिंपल टेंस पास सिंपल टेंस पास सिंपल टेंस अबे ईलंग कोटस अबे ईलंग वाक्य අපි ළඟ වාක්‍ය ඕකේ past simple tense හරි දරුවනේ දැන් past simple tense එකේ structure එක මම කියන්නේ නැහැ active voice වාක්‍ය හරිද structure එක මම කියන්නේ නැහැ දැන් ඔයාලා දන්නවනේ මේ structure අපිට active voice වාක්‍ය structure එක අදාළ නැහැනේ මේ active voice වාක්‍යයේ structure එක අපිට අදාළ වෙන්නේ නැහැ passive voice පාඩමට අපි කෙලින්ම දැන් කරන්නේ දරුවනේ passive past simple tense එකේ structure එක ලියාගත්තා passive voice වාක්‍ය. හරිද? structure එක ලියාගන්න හැමෝම අපි හැදම් දන්නවා අනිවාර්යෙන් passive කරද්දී දරෝනේ object එක මුලට ගන්න ඕනි. object එක මුලට ගන්න ඕනි. ඊට පස්සේ දරෝනේ මේක past tense අතීත කාලයි. එහෙනම් මගේ දරුවනේ අදාළ verb එක තියන්න ඕනි. මොකෙන්ද? sorry be verb එක තියන්න ඕනි අතීත කාල be verb එකකින්. අතීත කාල be verbs මොනවද? was were was were was were object plus was were plus අන්න මම කිව්වා අපි passive voice මුළු පාඩමේදීම භාවිතා කරන්නේ දීලා තියෙන verb එකේ past participle verb එක past participle verb එක adding last by doer කෙනෙක් ඉන්න ඕනි by doer කෙනෙක් ඉන්න ඕනි මේක තමයි passive voice දෙවන sentences වර්ගය කියන්නේ past simple tense එකේ structure එක වෙන්නේ past simple tense එකේ structure එක වෙන්නේ ඉක්මනට ඔක ලියා ගන්න ඉක්මනට ලියා ගන්න ලියාගත්ත අය රයිට් හෑන්ඩ් කරන්න ලියාගත්ත අය තුස්සන්න ඉක්මන් කරන්න හරි ඔය past simple tense එකේ structure එක අපි ලියුවේ passive voice වල අපි active voice වල structure එක build up කරන්න හැදුවේ නැහැ ඒක අදාළ නැති නිසා ඒ නිසා කෙලින්ම අපි ගියා passive voice structure එකටම අන්තිමට දෙන්න අඳුරුනේ group link අන්තිමට දෙන්න group link youtube එකේ link එක telegram link එක ඒ ඔක්කොම අපි අන්තිමට දෙන්න පොඩ්ඩක් ඉන්න පාඩම කරලා ඉවරනකම් අද දවසේ අද ඔක්කොම කරන්නේ නැහැ හරිද sentences අටම කරන්න අපිට බැරි වෙයි දවසක්වත් යන වේකට අපි මේ සෙන්ටෙන්ස් එක වගේ අද ඉවර කරලා දාමු. තව තියෙනවනේ කල්වා. අවුලක් නැහැ. හරි. එහෙනම් අපි මොකද කරේ? past simple tense එකේ active voice වාක්‍ය passive voice බවට පත් කරනකොට ඒකේ structure එක අපි build up කරා. කොහොමද ආවේ? object plus was were plus past participle verb එක plus අන්තිමට by doer කෙනෙක් ඉන්න ඕනේ. එහෙනම් අපි යනවා දැන් අපේ සුපුරුදු example එකට. සුපුරුදු example එකට. මොකද example එක? මොකද එක්සැම්පල් එක කලිනුත් කතා කරා අපේ එක්සැම්පල් එක එක්සැම්පල් එක මොකක්ද we learnt english we learnt english we learnt english මෙතන verb එක බලන්න verb එක බලන්න මේක verb එක past වෙලා තියෙන්නේ අතීත වෙලා තියෙන්නේ එහෙනම් අපි මේක past simple tense එකක් කියලා කොහොමද හොයාගන්නේ? හොයාගන්නේ කොහොමද? අන්න දරුවනේ. verb එක අතීතයි. verb එක අතීතයි. ඒ නිසා මේක past අතීත කාල වාක්‍යයක්. එහෙනම්
We learn English tamai past simple tense ekeng apata vibhagakata dena active voice vakya. Active voice vakya. Apita kiyenawa meka passive voice bara convert karanna kiyala. Mahalaka deyak nemei neda? Structure ekak liwwa. Structure ekak liwwa. Ape example ekakata mama uttarayak denne naha. Dennam uttare. Lassanne kiyala denawa. Banna me wadda innona pota dana uttare. Ikmanata. We learn English के ना sentence के passive voice बाढ़ convert कर ला, मर उत्तरे दाने दानवा ना, हरिया हरी गोड़ा का उत्तर दान वा हरी चातुमी दुआ सितुनी इमेश अभी ये लामाई ठीक है ना ये क्लास के लामाई ठीक इन्ना नहीं है ये तो पुलामाई ठीक हरी गोड़ा का दम एक अंदर स्ट्रक्चर के दान ना ये ना अभी स्ट्रक्चर के दानों में वो सेंटेंस से का बिल्डअप कराना बोलो मुलीम कराने को बाद मुलीम कराने वो अभी किस तरह का मापे वो अभी इंग्लिश इंग्लिश එහෙනම් අපි මෙතන be verb එක තිය ඇති මතක තියාගන්න දරුවනේ am is දාන්න බෑ am is දාන්න බෑ එහෙම උත්තර ආවෙ නෑ මට am is දාන්න බෑ ඉංග්‍රීසි මෙතන verb එක past නිසා මේක past simple tense එකට අදාළ වාක්‍යයක් එහෙනම් අපි මෙතන be verb එක දාන්න ඕනේ past tense එකේ අතීත කාලේ be verb එක දාන්න ඕනේ was were කියන දෙකෙන් එකක් දරුවෝ was කියනක දාන්නේ singular verb එකකට work කියන එක දාන්නේ plural verb එකකට එහෙනම් දරුවෝ ඉංග්‍රීසි කියලා කියන්නේ singular verb එකක් අපි දානවා was english was english was දරුවනේ learnt කියන එකේ past participle verb එක මොකද්ද learnt my learnt l e a r n t learnt learnt අන්තිමට දරුවනේ by do කියන එක ඉන්නෝනේ අන්න මම කතා කරා කලින් කියලා දුන්නා නේද කලින් කියලා දුන්නා මොකද්ද we කියන pronoun එක change වෙනවා as විදියට by as විදියට මට ගාල note down කරගන්න මට ගාල note down කරගන්න english was learned by us english was learned by us english was learned by us note එක ලියුවා නම් අතුස්සන්න उत्तर अंगिल मल्ला उत्तर दूनी හිතන්න එයාල ඔයාලට කලින් ගොඩක් හරිද ඇඩ්වාන්ස් උත්තර නියමෙටම පර්ෆෙක්ට් මම සෙන්ටෙන්සස් පාලියර වුණ ගමන් ගෑල් ළමෙක් දැම්ම උත්තර සේරම නිවැරදි උත්තර ටික ඒ ළමගෙන් තමයි මම මුලින්ම ඇහුවේ අනිත් එක ඒ නිසා දැන් මම දෙනවා ඇක්ටිවිටි එකක් සෙන්ටෙන්සස් පහයි ඉක්මනට ලියන්න ලියලාමට උත්තර පහම එකවර දාන්න එක එක උත්තර දාන්න එපා හොඳේ හරිනේ උත්තර පහම එකවර දාන්න හරි පළවෙනි වාක්‍ය ලියා इसलाम लिया करना मेक में क्वेश्चन ने कर लिया करना क्वेश्चन ने कर लिया करना क्वेश्चन ने कर टर्न इनटू द पैसिव वॉइस टर्न इनटू द पैसिव वॉइस टर्न इनटू द पैसिव वॉइस क्वेश्चन ने कर एक अमाल लिया ना ओके टर्न इनटू द पैसिव वॉइस क्वेश्चन नंबर वन We prepared lunch. We prepared lunch. Mark up in the evening. We prepared lunch. We prepared lunch. Question number two. They cheated us. Cheat mean වංචා කරනවා වංචා කරනවා හොර කරනවා they cheat us they cheat us question number 3
Reaction number three. She gave me a birthday present. She gave me a birthday present. She gave me a birthday present. පල්ලේ ලුවොත් පේනවද නෑනේ. උඩින් ලියන්න. උඩින් ලියන්න මෙතනින්. Question number 4. Question number 4. They bought a nice car. They bought an ice car. මම අනිත් මාක පෙන්න කරගෙන ඉන්න මේ ප්‍රශ්න ටික ලියලා. නැත්නම් මේක ලියවෙන්නේ. They bought an ice car. Last one. Last one. BOUGHT. Bought. Last one. She wrote a letter. She wrote a letter. Okay. තව විනාඩි 10කින් දරුණේ meeting එක cut වෙනවා. නැවතත් ඕකෙම join වෙන link එකෙන්ම. හරි. උත්තර ටික ලියන්න විනාඩි 5ක් දෙන්න. විනාඩි 5ක් දෙන්න දරුවෝ උත්තර ටික ලියන්න. ලියලා මං කියනකොට දාන්න එතකන් උත්තර ටික ලියන්න. හරි. Okay, finish the, finish the. Atusan finish aya. Ek minute. Finish aya Atusan. Hari. Finish ne? Okay. Abhi discuss karo mujhe. Ek minute. Pada ki nutra daane pa. Finish aya pada ek minute. Atusan at panha pa tenno ne. Finish aya. अत उसमें तीन हरिया परिया खाली देमु तबने अत्रे अतुस्ताने पड़ी पड़ी वाकड़ी का दुण्य दहाय कुलाइलमेंट होना हरिम सिंपल अरे मौलिक स्ट्रक्चर के तेनाली सतम एग्जांपल दुण्य ओके एक मिनट අත් පාද දාන්න එපා දරුවෝ අත් පාද දාන්න එපා ලියපුවා ඔක්කොම අත උස්සන්න ඉක්මනට ඕකේ හංසිකා දුව අපි බලමු උත්තර ටික එවනවා හරිද උත්තර එවන්න බලන්න උත්තර එවන්න බලන්න පහම එකට එවන්න උත්තර එවන්න බලන්න ලියපුවා හරි මට නම නම් බලන්න බැහැ දරුවෝ මම නිකන් ලාවට පේනවා උත්තර එවනවා හරි ගොඩක් අය එවනවා හරි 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 හොඳයි ඈ ගොඩක් අය එවන උත්තර හැමෝටම තේරලා තියෙන්නේ හොඳේ අවුලක් නැහැ හරි එහෙනම් අපි ඩිස්කස් කරමු නේද දැන් අවුලක් නැහැ ඩිස්කස් කරමු නේද? ගුඩ් ගුඩ් ගොඩක් අය වෙනවා. හරි. මේවා ලේසි හොඳේ තව තව අපි යන්නේ දෙවෙනි සෙන්ටස් වර්ගය. හරි දෙවෙනි සෙන්ටස් වර්ගය අටක් කතා කරන්න තියෙන තව හයක් එහෙම්මමයි. හරිද? තව හයක් එහෙම්මමයි. පැසිව් වොයිස් කියන දරුවනේ හරි ලේසි පාඩම. හරි අපි ඩිස්කස් කරමු. උත්තර එවනවා හැමෝම. හරි. එහෙනම් ඩිස්කස් කරමු. Question number 1 දුන්නේ we prepared lunch කියන එක නේද? මල්ලංග එක නම් නෑ දරුවෝ බෝඩ් එකේ මකලා තියෙන්නේ.
we prepared lunch kiyana ek enna one kohomada lunch kiyana object ekama loda gatta adala verb ek was lunch kiyana ek singular nisa prepared kiyana ek past participle verb ekak prepared my we kiyana pronoun ekak change wenawa by as widiyata na sampurna sentences ekak wargaya tamai wakya tamai lunch was prepared by us lunch was prepared by us balanna hariya yathussanna e wakya harina ඒ වාක්‍ය හරියට උස්සන්න. හරි නේ ගොඩක් අයගේ හරි. හරි ඇති. හරි. Lunch was prepared by us. Question number 2 දීලා තිනවා. They cheated us. They cheated us. එහෙනම් මගේ දරුවනේ us කියන pronoun එක මුලට අපි ගන්න ඕනේ. us කියන pronoun එක. එහෙනම් change වෙනවා කොහොමද? we විදිහට පල්ලෙන් ලියන්න. we විදිහට. එහෙනම් we were ඇයි were ගන්න අපි ඇයි were ගන්න මේක plural නිසා subject එක plural නිසා තරුනේ අපි plural verb එකයි ගන්න ඕනේ එහෙනම් were be verb එක we were cheated we were cheated we were cheated by they කියන pronoun එක change වෙනවා them විදිහට එහෙනම් We were cheated by them. We were cheated by them. We were cheated by them. ඒක හරියට උසන්න. We were cheated by them. හරි. ගොඩක් අය හරි. Question number 3. She gave me a birthday present. She gave me a birthday present. Answer කොහොමද වෙන්නේ? A birthday present ekama api mulata gannoni a birthday present singular na ekata adala be verb ek was a birthday present was a birthday present was given me give kiyana verb gave kiyana verb eke past participle ekata thamai denne given kiyala kiyanne g i v e n ehena a birthday present was given by her A birthday present was given by her. Given me by her. Given me by her. ओके तावत विधि कर लिया ने पुलवा. हाँ इस एकार उत्तर एवं ना हमारे. तावत विधि कर लिया ने पुलवा मो. कौन मद? I was given a birthday present by her. I was Given a birthday present by her. අපිට ඔය විදිහටත් ඔය වාක්‍ය ලියන්න පුළුවන්. අපි දන්න විදිහට structure එකට අනුව ලියව දරුවනේ ලියන්නේ කොහොමද? A birthday present was given me by her. A birthday present was given by given me by her. ඒක බලන්න හරියට උසන් ඒක ගොඩක් ටිකක් සංකීර්ණයි. ටිකක් ටිකක් වැරදෙනවා. කාගේද ඒක හරි? කොහොම බලන්න උසන් ඒක හරියයි? හරි හරි නේ හරි ගොඩක් අයගේ හරි ක්‍රියේෂන් නම්බර් 4 ක්‍රියේෂන් නම්බර් 4 they bought an ice car they bought an ice car එහෙනම් මේකේ ඔබ්ජෙක්ට් එක වෙන්නේ a nice car a nice car ඒක අපි මුලට ගන්නවා ඒක අපි මුලට ගන්නවා a nice car singular ඒ නිසා was දානවා a nice car was Bought කියන එකේ past participle verb එකත් bought my එනම් a nice car was bought by they කියන pronoun එක change වෙනවා them විදිහට එනම් a nice car was bought by them a nice car was bought by them හරිනේ ඊළඟ last one she wrote a letter she wrote a letter She wrote a letter. बेरे वेलावत मीट ने कटनो ताई जॉइन में ना लास्ट अवसान वाशेन, ओके? She wrote a letter. A letter. ये के तमाय ऑब्जेक्ट रेका मुन्ना गाने वा. A letter. एक का लेटर रेका है. ये नाम सिंगुलर. ये नाम a letter was. A letter was. Wrote किए ने के पास पास के लगे दरुने written. Write wrote written. Write wrote written. W R I T T E N written.
letter was written by she kina pronoun ekka change wenawa her vidiyata she kina pronoun ekka change wenawa her vidiyata ehena a letter was written by her a letter was written by her liya ganna ikmanta uttar tika liya ganna uttar tika liya ganna හරි එහෙනම් මගේ දරුවනේ අදට නියමිත පන්තිය අපි මෙතනින් සමාප්ත කරනවා අපේ YouTube live ඉන්න දරුව හැමෝම අද දවසේ පන්තිය ගැන ලොකුම ලොකු අදහසක් පහල comment section එකට දාන්න ඒ වගේම අපේ Zoom ඔස්සේ සම්බන්ධ වෙච්ච ආදරණීය දරුවනොත් අද පන්තිය ගැන ලොකු අදහසක් දාලා පන්තියෙන් අයින් වෙන්න පුළුවන් එහෙනම් දරුවනේ අදට නියමිත පාඩම් කොටස අපි මේ විදිහට අවසන් කරනවා ඔගොල්ලෝ හැමෝටම තෙරුවන් සරණයි।